हेलो एवरीवन, वेलकम बैक टू माय चैनल इन गॉर्जियस लेडी मगे यूट्यूब चैनल और हम गुड़ा कादर पिलिगानवा एवागे मटा करना मगे चैनल के आलूत के लेटना दामा मगे हिला गॉर्जियस लेडी मगे यूट्यूब चैनल के सब्सक्राइब करला एहा मते तीन बेल आइकन निकल अमतक नबर क्लिक करला लासी वेने मात के बिरु वेने कियला इदिन अदर इदिकेन मन अरगन आवे कोहमद क्रिसमस एक जन नत्तलेट ओयालाट इतामत लेसियन कटलेट हदा गन्न कियला कियला देन्न इदिन एना वीडियो करी गिहिल्ला बलमु रसम रस कटलेट मन कोहमद हदान्ने कियला हरी दिन अभी मुलि मोन वेनवा कटू इवरला पड़ी करगत साड़ी मम्मी साड़ी टीन करगना तीन टीन उन्न मेदन तीयनवा दाल लून दाल तम गु अलगे हतरा पड़ी करला मम अरगना तीयनवाद पास मम अरगना तीयनवा पड़ी वन कपागत करपींच रंपे कुरुंदू इवागेम पड़ी वन कपागत सुधुलून इवागेम पड़ी वन कपागत हरी मूल्यम सोस पैन कपल दून एक महीने तक आपागत कर पिंचा ये वागे में रंपे कुरुंदु अवनीरी हंजर दे बदेर ना आई ना मेडी को कौन बैठी है ना वाले पास से अभी ही ने तक आपले दोनों लोगों ने पिकर संगर एक तो तेरा गाना विशेष लंकारी अभी दें सेमेंट टिकर आ गया हम इधर पौड़ी पौड़ी साथ दे ना ये वाइ इग्नोर कर आंदे मुकदा आपे बाबा आवे यागे गो खाटे के तीर तो हम अभी बैठे कर गए नहीं इतनी यार पौड़ी वेला वाव खारा थी इधर पास से हर ये क्या है कहाँ निकाला वाड़ा गांड की लेकिन ये कहीं सा अन्ना पौड़ी पौड़ी साथ दे इग्नो विशेष मुखद अल कैली बोल कर
අපිට කඩලට් කැඩෙන්න බලනවා ඒක නිසා ඔයාල අනිවාර්යයෙන්ම අල හොඳට පොඩි කරලා තමයි මිශ්‍රණයේදීම ගන්න ඕනේ හරි ඉතින් දැන් මිශ්‍රණය අපි හොඳට නිවෙන්න තියෙනවා ඊට පස්සේ නිවුණට පස්සේ තමයි අපි කඩලට් රවුම් කරන්න ඕනේ ඉතින් අපි ඊට පස්සේ හැමෝම කඩලට් රවුම් කරලා බිත්තර වල කෝට් කරලා බිස්කට් කුඩු වල දමලා කඩලට් රවුම් කරලා ලෑස්ති කරගන්න විදිය ඊට පස්සේ බලමු හරි ඉතින් මම දැන් කඩලට් කෝට් කරගන්න අරන් තියෙනවා බිත්තර හතරක් මම දන්නේ නැහැ මට බිත්තර කොච්චරක් ඇයිද කියලා මම මුලින්ම නම් ගත්තේ බිත්තර හතරයි ඊට පස්සේ බ්‍රෙඩ් ක්‍රම්ස් අරන් තියෙනවා ඉතින් අපිට කඩලට් කෝට් කරගන්න ඉතින් පැකට් එකක්ම තියෙනවා කොච්චර ඇයිද කියලා දන්නේ නැහැ අපි බලමු බිස්කට් කුඩු දාගන්න පාන්කුඩු දාගන්න මම ටිකානක් අරන් තියෙනවා ඒ වගේම අපේ මිශ්‍රණය තියෙනවා හරි අපි දැන් බලමු කොහොමද අපි මේ කඩලට් ටික හදාගන්නේ කියලා मैं मगे कड़ी तिव्च पाकुड़ टीका इतनी मम इसम कडलट दागन इन इट पस मदन अल पैकेट दागन हरदा अभी बलूम कटलट रउंड करेला को मम वा सोदरा तम इन मूल्यम कडलट अरगन मैं विद्यट रउंडगा इतनी मेदन दिवाल बलोनी करपंच अभी पड़ी वोट कपड़े दापूनी सान अवलाकना है करपंच कोले मेवेला करपंच कोले अंकर नोने रंप कैली अंकर नोने कुरंद कैली अंकर नोने मुखद ना कटले टिकमेंट कैडे बल इधं हरी देवी बोल हदागावास्ते मेवी दीयट मम इतरे दवटगा इट पास मम गुक मेम अरगन बिस्कट कुड़वल दवट गण मेन मेवी इतनी गोडा कडलट कैडन तवाई अभी मेवी एक पार पितराई को मितन इतकोट तमाइ गोडा मम एक अद्दकी मेम दम मूल पलवे पार मेवी एक पार कर बेदिंडा उन्न कडलट कुपूरण इट पास मैं आप अम्म कीर दुना अनिवार्य कटलेट को नोन की अदे पार बिस्कट लाए दवट लाए बिस्कट कुड़वे दवट नोन की अंतर्जाल सोया बेलोम ये विधियत माई तवत् अंतर्जाल इब अब कटलेट कैडन मना उन्न बितर वल्ट पापी चुटा के गनक बेटर का खदागन उन्न एक दवटला මේ විදියට පාන් කුඩු වල දවටලත් ගන්න පුළුවන් එතකොට කැඩෙන්නේ නැහැ කියලා. නමුත් මම වැඩිය පිටි පාවිච්චි කරන්න කැමති වුණේ නැහැ කට්ලට් වලට. මොකද එතකොට ගොඩාක් අර ලේයර් එකක් වගේ හිටිනවා. අපි රෝල්ස් වගේ කනවා වගේ. එතකොට ඒක නිසා මම මේ විදියට බිත්තර වල දවටනවා දෙපාරක්. ඒ වගේම පාන් කුඩු වලත් දෙපාරක් දවටලා දැන් වන්න මම බෝල මේ විදියට හදා ගන්නවා.
හරි ඉතින් මම කට්ලට් 53ක් හැදුවා ඉතින් ඔයාලා දන්නනේ මට චුටි බබෙක් ඉන්න නිසා ඔන්න එයාත් එක්ක දවල් වරුවට මම මේ දේවල් කරගන්න බෑ ඒක නිසා මම හස්බන්ඩ් නාම හස්බන්ඩ් පවා බලා ගන්න දීලා තමයි මම වීඩියෝස් කරන්නේ ඉතින් මේ වගේ කෑම ජාති තියා ගන්න පුළුවන් දේවල් මම හදන්නේ රෑ වෙලා ඉතින් මම ගත්ත බඩු වලින් ඔන්න කට්ලට් 53ක් හදා ගන්න පුළුවන් වුණා ඉතින් මම විදිහට තමයි දැන් මම මේවා හොඳට සුලන්නවා දින විදිහට වහලා ෆ්‍රිජ් එකට දා ගන්නවා මොකද හෙට පැදලා තියා ගන්න පුළුවන් ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා ඉතින් දැන් නැති කෙනෙක්ට ඔන්න කට්ලට් කැඩෙන්නේ නැති වෙන්න හදා ගන්න පොඩි ටිප් එකක් අරගෙන ආවා ඉතින් ගොඩාක් අය මේ ටිප් එක දන්නවා නමුත් නොදන්න කෙනෙකුට දැනගන්න ඕන මං කියලා දුන්නා ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා ඉතින් වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම මට ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා ඉතින් මගේ channel එක cooking channel එකක් නොවුනත් මං ඔයාලට එදත් කිව්වා මම විශේෂ කෑම ජාතියක් හැදුවත් අනිවාර්යයෙන් මේක ඔයාලටත් කියලාම දෙනවාමයි කියලා ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකන් ගිහින් ය